මම අද කතා කරන්නේ ගේම් ඩෙවලොපින් ගැන. තමන්ගේම ගේම් එකක් හදන්න ස්ටාර්ට්අප් එකක් ගන්න කොහොමද? මුලින්ම ඔයගොල්ලෝ ගේම් එකක් හදන්න යද්දී ඔයගොල්ලෝ ගේම් එන්ජින් එකක් තෝරගන්න ඕනේ. මාකට් එකේ තියෙන ගේම් එන්ජින්ස් විදියට මට ඔයාලට මෙන්න මේ ගේම් එන්ජින්ස් පෙන්වන්න පුළුවන්. මේ අතරින් මම Unity ගේම් එන්ජින් එක ඔයගොල්ලන්ට තෝරගන්න කියලා කියනවා. ඔයගොල්ලෝ කැමති නම් Unreal වගේ ගේම් එන්ජින් එකකින් ඔයගොල්ලන්ගේ ඩෙවලොපින් පටන් අරගන්න පුළුවන්. මුලින්ම ඔයා බිගිනර් කෙනෙක් නම් ගේම් එකක් හදන්නේ කොහොමද කියන එක මූලික අයිඩියා එක අරගන්න ඕනේ. ඒක නිසා ඔයගොල්ලෝ මුලින්ම 2D ගේම් එකක් හදන්න පටන් ගන්න. 2D ගේම් එකේදී ඔයා මෙන්න මේ YouTube list එක බලාගෙන 2D ගේම් එක හදන්න. 2D ගේම් එකක තියෙන්න ඕන හැම ෆීචර් එකක්ම සහ තියෙන්න ඕන හැම ෆිසික්ස් එකක්ම මේ ටියුටෝරියල් ලිස්ට් එකේ තියෙනවා. ඒකින්ද ඔයා මේක බලාගෙන ගේම් එක නිර්මාණය කරන්න. 3D ගේම් එකේදී මේ Udemy course එක ඔයගොල්ලෝ කරන්න. මේක තියෙන free මේක කරලා ඔයගොල්ලන්ට 3D ගේම් එකක තියෙන චූටි අයිඩියා එකක් අරගන්න පුළුවන්. ෆිසික්ස් වැඩ කරන්නේ කොහොමද කියන වගේ පොඩි අයිඩියා එකක් අරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ගේම් ඩෙවලොපින් ඩෙව්ලොග් විදිහට YouTubersලා ගොඩ දෙනෙක් වීඩියෝස් හදනවා. ඒව බලද්දී අපිට ගේම් එක ඩෙවලොප් කරද්දී අපිට ගේම් එකේ අපේ අයිඩියාස් වලට එද්දී ඒගොල්ලෝ දෙන පොඩි අදහස් වලින් අපේ ගේම් එකකට උනත් මොන හරි එකතු කරගන්න පුළුවන්. ඒකින්ද මෙන්න මේ YouTubers ලගේ වීඩියෝස් ඔයගොල්ලෝ බලන්න පටන් ගන්න. එතකොට ඔයගොල්ලන්ට මේ සබ්ජෙක්ට් එකට තියෙන ඉන්ටරෙස්ටින් එක ගොඩක් වැඩි වෙන්න පුළුවන්. ඔය ගේම් එකක් හදන්න ගත්තී මුලින්ම ලොකු ගේම්ස් හදන්න පටන් ගන්න එපා. මොකද ලොකු ගේම්ස් මුලින්ම හදන්න යනකොට ෆේල් වෙනවා වැඩි. එතකොට ඔයාලට මේක එපා වෙනවා වගේ දෙයක් වෙන්න පුළුවන්. ඒක නිසා පොඩි ගේම්ස් වලින් ලෙවල් 1 2ක් තියෙන ගේම්ස් වලින් මේක හදන්න පටන් ගන්න. මුලින්ම 2D ගේම්ස් හදන්න ගන්න හොඳයි. මොකද ෆිසික්ස් එහෙම පොඩ්ඩක් ලේසියෙන් 2D ගේම්ස් වල අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ 3D ගේම්ස් වලට ඔයාලට එන්ටර් වෙන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේ part 2 එක විදිහට full games හදන වීඩියෝ ලිස්ට් ප්ලේලිස්ට් සහ free තියෙන Udemy courses සහ වෙනත් courses මම ඔයගොල්ලන්ට වීඩියෝ එකකින් අරන් එන්නම්. එතකන් වෙනස් විදියට හිතලා අලුත් දෙයක් කරන්න.